ඔයාලගේ WhatsApp එකට එන ෆොටෝස් වීඩියෝස් ඔටෝ ඩවුන්ලෝඩ් වෙනවද? එහෙනම් ඒක වෙනස් කරන විදිහ මම කියලා දෙන්නම්. ඉස්සරලාම WhatsApp එක ඕපන් කරගන්න. ඊට පස්සේ දකුණු පැත්තේ උඩින් තියෙන තිත් තුන ටච් කරන්න. ඊට පස්සේ සෙටින් වලට යන්න. පහළට ගිහින් storage and data කියන එක ක්ලික් කරන්න. ඒකේ පල්ලෙහාට ගිහිල්ලා when using mobile data open කරන්න. ඊට පස්සේ ඔය තියෙන හරි ටික අයින් කරන්න. ඊට පස්සේ ඕකේ කරන්න. When connected on Wi-Fi කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඒකේ තියෙන හරි ටික ඔෆ් කරන්න. ඕකේ කරන්න. When roaming කියන එක ටච් කරන්න. ඒකේ තියෙන හරි ටික අයින් කරන්න. ඕකේ කරන්න. දැන් ඔයාගේ WhatsApp එකේ වීඩියෝස් ෆොටෝස් ඔටෝ ඩවුන්ලෝඩ් වෙන එක නැති වෙලා තියෙන්නේ. ආය අලුත් වීඩියෝ එකකින් හම්බෙමු යාළුවනේ. මේ වගේ වීඩියෝ බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න.